Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today also I am going to teach you a very practical sentence pattern. අද දවසෙත් මම ඔබට ඊටාම ප්‍රායෝගික, ඊටාම සුවිශේෂී වාක්‍ය රටාවක් උගන්වන්නයි මේ සූදානම් වන්නේ. Pattern එක තමයි there is no need to. There is no need to. මේ pattern එක අපි භාවිත කරන්නේ යම්කිසි දෙයක් කරන්න අවශ්‍ය නැහැ යනුවෙන් අදහස් ප්‍රකාශ කරන විට අපි මෙන්න මෙහෙම අදහස් සිංහලෙන් කියනවනේ එහෙ යන්න අවශ්‍ය නැහැ දුක් වෙන්න එහෙම නැත්නම් කනගාටු වෙන්න අවශ්‍ය නැහැ මෙන්න මේ වගේ අදහස් කියනකොට අපි there is no need to කියන pattern එක use කරනවා ඔවුන්ට ආරාධනා කරන්න අවශ්‍ය නැහැ දෙමළ ඉගෙන ගන්න අවශ්‍ය නැහැ මෙන්න මේ වගේ සරල වාක්‍ය කියන්න අපි there is no need to කියන මේ ඊටාම ප්‍රයෝජනවත් වාක්‍ය රටාව භාවිත කරනු ලබනවා. අපි උදාහරණ වාක්‍ය ටිකක් අරගෙන ඊටාම හොඳින් මේ පැටර්න් එක අවබෝධ කරගනිමු. පළවෙනි උදාහරණ වාක්‍ය එහෙ යන්න අවශ්‍ය නැහැ. එහෙ යන්න අවශ්‍ය නැහැ. කොහොමද කියන්නේ? There is no need to go there. ටුට පස්සේ අපි ක්‍රියාපදේ බේස් ෆෝම් එක තමයි තියන්නේ. එහෙ කියන්න අපි there භාවිත කරනවා වාක්‍ය අවසානයේට. එහෙ යන්න අවශ්‍ය නැහැ. There is no need to go there. තව වාක්‍යයක් අපි ගමු. දුක් වෙන්න අවශ්‍ය නැහැ. කනගාටු වෙන්න අවශ්‍ය නැහැ. දුක් වෙනවා කනගාටු වෙනවට අපි ඉංග්‍රීසියෙන් ගන්න verb එක තමයි worry කියන verb එක. worry දුක් වෙනවා කනගාටු වෙනවා. දුක් වෙන්න ඕන නැහැ. දුක් වෙන්න අවශ්‍ය නැහැ. කොහොමද කියන්නේ? There is no need to worry. There is no need to worry. දුක් වෙන්න ඕන නැහැ. දුක් වෙන්න අවශ්‍ය නැහැ. හොඳයි. අපි තව උදාහරණ වාක්‍යයක් ගමු. දෙමළ ඉගෙන ගන්න අවශ්‍ය නැහැ. ඉගෙන ගන්නවට learn කියනවා. There is no need to learn Tamil. There is no need to learn Tamil. දෙමළ ඉගෙන ගන්න අවශ්‍ය නැහැ. ලැන්ග්වේජ් එකක් ඉගෙන ගන්න එක ඉතාම ප්‍රයෝජනවත්. මම නිකන් උදාහරණ වාක්‍යයක් වශයෙන් පමණයි ඒ අදහස කීවේ. භාෂාවක් ඉගෙන ගන්නවා කියන එක ජීවිතේට ඉතාම වටිනවා. ඒක ටැමිල් වෙන්න පුළුවන්, ඉංග්‍රීසි වෙන්න පුළුවන්, ජපනිස් වෙන්න පුළුවන්. ලැන්ග්වේජ් එකක් ඉගෙන ගන්න එක ජීවිතේට ලොකු දෙයක්. හොඳයි. අපි තව උදාහරණ වාක්‍යයක් ගමු. ඔවුන්ට ආරාධනා කරන්න අවශ්‍ය නැහැ. එයාලට ඉන්වයිට් කරන්න අවශ්‍ය නැහැ. කොහොමද කියන්නේ? There is no need to invite them. There is no need to invite them. ඔවුන්ට ආරාධනා කරන්න අවශ්‍ය නැහැ. ඔබ හොඳින් මතක තියාගන්න මේ ප්‍රායෝගික වාක්‍ය රටාව එදිනෙදා අපිට අවශ්‍ය වෙනවා. එදිනෙදා අපි අදහස් ප්‍රකාශ කිරීමේදී ඔවුන්ට කියන්න තමයි them භාවිත කරේ වාක්‍ය අවසානයේට. හොඳයි අපි තවත් උදාහරණ වාක්‍යයක් ගමු. ඒ වගේම ඔවුන්ට උදව් කරන්න අවශ්‍ය නැහැ. උදව් කරනවා help. There is no need to help them. There is no need to help them. ඔවුන්ට උදව් කරන්න අවශ්‍ය නැහැ. කොහොමද කියන්නේ? ඔහුට කරදර කරන්න අවශ්‍ය නැහැ. bother කියනවා කරදර කරනවට. ඔහුට කරදර කරන්න අවශ්‍ය නැහැ. There is no need to bother him. There is no need to bother him. ඔහුට කරදර කරන්න අවශ්‍ය නැහැ. ඔබ හොඳින් මතක තියාගන්න මේ practical sentence pattern එක ඒ වගේම එදිනෙදා කතනයේදී නිවැරදිව භාවිත කරන්න. හොඳයි එහෙනම් අපි තවත් අලුත් වාක්‍ය රටාවකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.